වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නන්නේ මාරි බිස්කට් සහ කිරි පාවිච්චි කරලා ගොඩක් රසට ගොඩක් පහසුවෙන් පුඩින් එකක් හදාගන්න විදිහ. ඉතින් අපිට මේ පුඩින් එක ගොඩක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් ගොඩක් අඩු කාලයකින් ගොඩක් රසට ඒ වගේම අඩු වියදමකින් හදාගන්න පුළුවන්. ඒ නිසා බලන්න මේ පහසු රසවත් පුඩින් එක කොහොමද හදන්නේ කියලා. මම මෙතන අරගෙන තිනවා මාරි බිස්කට් 15ක් විතර සාමාන්‍ය පොඩි පැකට් එකකින් භාගයක් වගේ. මම මුලින්ම කරන්නේ මේ බිස්කට් ටික මේ වගේ පුංචි කෑලි කඩාගෙන මේ වගේ බ්ලෙන්ඩ් ජාර් එකකට දාගන්නවා. ඉතින් ඔයා අද නම් ඔයාලට මගේ වීඩියෝ එක බලන්න ඕකට ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න විතර මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව බලන්න පුළුවන් ඔයාලට. ඊළඟට මම මෙතන අරගෙන තිනවා කිරි මිලිලීටර් 500ක්. ඉතින් ඔයාලට මේකට fresh milk හරි පිටි කිරි හරි දෙකම පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම කරන්නේ කිරි එක මේ වගේ බිස්කට් එකකට දාගන්නවා. ඊළඟට මෙතන තියෙනවා සීනි ග්‍රෑම් 100ක් ඒකත් බිස්කට් මිශ්‍රණයට දාගන්නවා මම. ඊට අමතරව අපිට බිත්තර අවශ්‍ය වෙනවා ලොකු බිත්තර 3ක් අරගෙන තියෙනවා. ඒකත් කඩලා මම බිස්කට් මිශ්‍රණයට දාගන්නවා. දැන් මම කරන්නේ මේ ටික හොඳින් බ්ලෙන්ඩ් එකේ මිශ්‍ර කරගන්නවා. ඉතින් ඔයගොල්ලෝ බ්ලෙන්ඩ් එකක් නැත්නම් මේක අතින් හොඳින් මිශ්‍ර කරගන්න පුළුවන්. බිස්කට් ටික හොඳින් දිය වෙනකන්. බිස්කට් ටික හොඳින් කුඩු වෙලා පොඩි මිශ්‍රණය හොඳින් මිශ්‍ර වුණාට පස්සේ මම ඒක බ්ලෙන්ඩ් එකෙන් ඉවත් කරලා මේ වගේ වෙනත් භාජනයකට මාරු කර ගන්නවා. ඊළඟට මේ තියෙන්නේ මම පොඩි එක සෙට් කරගන්න භාජනේ මම ඒකට මේ වගේ බටර් ටිකක් ගා ගන්නවා. වටේට විතරයි ගාගන්නේ. භාජනේ මේ විදිහට ලෑස්ති කරලා මම පැත්තකින් තියෙනවා. ඊළඟට අපි පුඩින් එකට කැරමල් එකක් ඕනේ වෙනවා. මම දැන් ඒක හදන්න යන්නේ. ඒකට මම කරන්නේ මේ වගේ භාජනයක් අරගෙන ඒකට සීනි ග්‍රෑම් 100ක් එකතු කරනවා. ඊළඟට සීනි එක මේ විදිහට ලිපෙන් තියලා මධ්‍යම ප්‍රමාණයේ ගින්දරේ සීනි එක හොඳින් දිය වෙන්න ඉඩ හරිනවා. දැන් ඔයාලට පේනද සීනි එක හොඳින් දිය වෙලා තියෙන කියලා. ඊළඟට මම මේකට හොඳින් නටන ඔණු අතර මේ සඳ දෙකක් එකතු කරගන්නවා. අපි මේ එකතු කරන වතුර හොඳින් නටන මට්ටමේ නොතිබ්බොත් කැරමල් එක ඝන වෙනවා. ඒකයි හොඳින් නටන වතුර එකතු කරන්න කිව්වේ. කැරමල් එකට වතුර දාලා විනාඩි කිහිපයක් හොඳින් උයා ගන්න ඕනේ. මේ විදිහට හොඳින් පෙන දාන්න මට්ටමට උයා ගන්න. අපි හදාගන්න කැරමල් එක මේ වගේ හොඳ තික් මට්ටමට තියෙන්න ඕනේ. ඒ වගේම කැරමල් එක පිච්චෙන්න දෙන්න එපා. පොඩින් එක තිත රස එනවා එතකොට. කැරමල් එක ලිපෙන් ඉවත් කරපු ගමන් මම ඒක සෙට් කරගන්න භාජනෙට දාගන්නවා මේ විදිහට. ඊළඟට අපි කැරමල් එක හොඳින් සෙට් වෙන්න පැත්තකින් තියන්න ඕනේ විනාඩි කිහිපයක්. කැරමල් එක මේ වගේ හොඳින් ඝන වුණාට පස්සේ මම පොඩි මිශ්‍රණයක් උඩින් දාගන්නවා මේ විදිහට. දැන් පොඩින් එක මේ විදිහට ෆොයිල් එකකින් හොඳින් කවර් කරගන්න. ඉතින් වන්ට ෆොයිල් පේපර් එකක් නැත්නම් බේකින් ෂීට් එකක් එහෙම නැත්නම් කෙසෙල් කොරයක් උනා පාවිච්චි කරන්න පුළුවන්. පොඩි මිශ්‍රණය මේ විදිහට හොඳින් කවර් කරගන්න ෆොයිල් එකකින්. ඊළඟට අපි මේ පුඩින් එක හොඳින් ස්ටීම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ වගේ ස්ටීම් එකක් පාවිච්චි කරලත් පුළුවන්. එහෙම නැත්නම් oven එකෙත් මේ වැඩේ කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි මේ පුඩින් එක පැයක් වගේ හොඳින් තඹ ගන්න ඕනේ. පුඩින් එක හොඳින් තැඹුණාට පස්සේ මම ස්ටීම් එකේ මේ විදිහට අයින් කරගන්නවා. ඊළඟට පුඩින් එක මැද්දට මේ වගේ බැම්බෝ ස්ටික් එකක් හරි ඉරටුවක් හරි ගහලා බලන්න. ඒක හොඳ ක්ලීන්ව තෙත නැතුව එනවා නම් පුඩින් එක හොඳින් තැඹිලා තියෙන්නේ. ඊළඟට පුඩින් එක හොඳින් නිවුණාට පස්සේ අපි මේක ෆ්‍රිජ් එකේ පැය 3ක් 4ක් දාලා තියන්න ඕනේ. මෙතන මම ෆ්‍රිජ් එකෙන් එළියට ගත්ත මගේ පුඩින් එක. ඊළඟට ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙනත් මේක විනාඩි 10ක් වගේ කූල් එකේ යන්න තියලා තමයි අපි මෝල්ඩ් එකෙන් අයින් කරන්න ඕනේ. ඔයාලට පේනද පුඩින් එකේ කැරමල් එක ලස්සනට යටින් තියෙනවා කියලා. මම දැන් යන්නේ මේක මෝල්ඩ් එකෙන් ඉවත් කරගන්න. මේ විදිහට පීයකින් වටේ හොඳින් බුරුල් කරගත්තාම පහසුවෙන් ගලව ගන්න පුළුවන් අපිට පුඩින් එක. මම නම් පුඩින් භාජනයේ උඩින් මේ වගේ ප්ලේට් එකක් තියලා පුඩින් එක අනිත් පැත්ත හදව ගන්නවා. ඔයාලා දකින්න ඇති හරිම ලස්සනට අපේ පුඩින් එක ගැලවිලා ආවා. ඒ වගේම කැරමල් එක ලස්සන දිය වෙලා පුඩින් එක උඩට වැටෙනවා කියලා පේනවා ඇති. අපි මේ හදාගත්ත පුඩින් එක සාමාන්‍ය කැරමල් පුඩින් එකක් වගේ වුණාට මේකට බිස්කට් එකතු කරලා තියෙන නිසා පුඩින් එකේ ප්‍රමාණය වැඩි. ඒ කියන්නේ බිත්තර 3කින් හදන පුඩින් එකට වැඩිය මේකට අපි බිස්කට් එකතු කරලා තියෙන නිසා පුඩින් එක වැඩි දිනකට කන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලෝ මේකෙන් කෑල්ලක් කපලා පෙන්නන්න කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේන ඇති හරිම ලස්සනට පුඩින් එක කෑලි කපා ගන්නත් පුළුවන් කියලා. සාමාන්‍යයෙන් මේ පුඩින් එක ලොකු කෑලි 8කට වගේ කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ රසවත් පහසු කැරමල් පුඩින් රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.